අයිබුවන් ඔහම එකතුලයි නෙස්සල් Geek ස්කූල් YouTube channel එකකින් ගෙන CSS lesson series එකේ පළවෙනිම වීඩියෝත් එක්ක. ඉතින් පටන් ගන්න කලින් කියන්න ඕනේ මේ වෙද්දී අපි SL Geek ස්කූල් එකේ ගොඩක් programming languages cover කරලා තියෙනවා සහ මේ programming IT වලට සම්බන්ධ දේවල් මේ විදිහට cover කරලා තියෙනවා සහ කරමින් පවතිනවා. ඉතින් CSS කියන්නේ මේ විදිහට ගොඩක්ම request කරපු lesson series එකක්. ඉතින් SL Geek ස්කූල් එක වඩා මතක ඇති අපි HTML කරා. ඉතින් මේ වීඩියෝ series එකට එන්න කලින් මේ අලුත් ආරම්භයක් අපි අරගන්න අලුත් lesson series එක මීට කලින් අනිවාර්යයෙන්ම HTML lesson series එක කරලා ඉවරලා මෙතනට එන්න. මොකද මෙතනදී මට ආය අමුතුවෙන් HTML ගැන කතා කරන්න බෑ. මොකද ලොකු වෙලාවක් අපිට යනවා අපේ focus එක තියෙන CSS ගැන කතා කරන්න. ඉතින් ඒක නිසා ගොඩක් lessons නෑ. lessons 10ක් 12ක් වගේ බැලුවත් ඇති HTML වල. ඉතින් ඒ ටික කම්ප්ලීට් කරලා ඉවරලා CSS පටන් ගන්න කියලා කියන ගොඩ දෙනෙක් අහනවා මේ අපි මොකක්ද යන්න ඕනේ පාත් එක මොන විදිහට තමයි මේක ස්ටාර්ට් කරන්න ඕනේ කියලා. ඉතින් පිළිවෙල තමයි මුලින්ම HTML කරන්න ඕනේ. ඊට පස්සේ CSS කරන්න ඕනේ. මම කියන්නේ web development වලදී. ඊට පස්සේ JavaScript තවත් සමහරව Python වලින් පටන් ගන්නවා. නමුත් ඕගොල්ලෝ හොයනවා නම් ස්ටාර්ට් එකක් මම රෙකමන්ඩ් කරන්නේ HTML CSS JavaScript ඔන්න ඔය පිළිවෙලට යන්න කියලා. එහෙමයි. එහෙම පිළිවෙලක් කියලා යන්නේ නැහැ. නමුත් මම නිර්දේශ කරන පිළිවෙල ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. සමහරට කෙනෙක්ට Python හරියට පුළුවන්. කොහොම හරි අපි ගොඩක්ම ටාගට් කරන්නේ නිසා මම වැඩිපුරම කැමති web development කියන එකට. ඒක නිසා තමයි මම ඒක මුලින්ම ඉවර කරන්න උත්සාහ කරන්නේ. ඉතින් HTML මේ විදිහ කරලා තියෙන සර්කිත ප්‍රමාණයක් CSS මම කරලා නැතුව තමයි JavaScript වලට ගියේ. මොකද CSS ගැන මම crash course වලදී කතා කරා. මම live ඇවිල්ලා crash courses කිහිපයක් කරා. මේ විදිහ HTML සහ CSS කියන දෙකම පාවිච්චි කරලා web pages සකස් කරා. ඉතින් නමුත් මෙතනදී මම කතා කරන සමහරකට ටිකක් ඇඩ්වාන්ස් වගේ ඇති. මොකද අපි CSS කරලා නැති නිසා. ඉතින් පළවෙනි ප්‍රශ්නේ CSS කියන්නේ මොකද්ද? Cascading Style Sheet කියන එක තමයි මේකේ හරියම තේරුම. ඉතින් මේ වචන කියනකොට අපි CSS කියලාම කියමු ඉස්සරහට. ඉතින් මේ Cascading Style Sheet කියන එකෙන් සරලම වෙන්නේ වෙබ් පේජ් එකක් ලස්සන කරන එක. මොකද්ද ලස්සන කරනවා කියන්නේ? මේ විදිහට ඔයාලා HTML වලදී අපි වෙබ් පේජ් එකේ ස්ට්‍රක්චර් එක හදුවා. හරියට නිකන් අපි ගෙදරක ගඩොල් බඳිනවා වගේ. දැන් ඊළඟට අපි දැන් කරන්නේ CSS වලින් මේ ගඩොල් වලට පොටි ගහරි මොන හරි හුණු හරි ගාලා මේකට පේන්ට් කරලා මෙන්න මේ වගේ කරලා අපිට ඕන විදිහට ලස්සනට මේ දේවල් හදා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට කතා කරලා තියෙන සහ කතා කරන JavaScript වලින් මේකට වැඩක් ගන්න පුළුවන් විදිහට හදා ගන්නවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි කැල්කියුලේටර් එකක් වගේ හැදුවා JavaScript වලදී. ඉතින් මෙන්න මේ වගේ මොන හරි වැඩක් ගන්න පුළුවන් විදිහට අපි මේක පාවිච්චි කරන එක තමයි සරලම JavaScript වලදී වෙන්නේ. ඒකට ඔයාලට තේරෙනවා මේ තුන එකතු වෙලා තමයි අපි දකින්න ගොඩක් වෙබ්සයිට් හැදිලා තියෙන. අනිවාර්යෙන් වෙබ්සයිට් එකක මම කියන්නේ හැම එකෙම නෙමෙයි. නමුත් සාමාන්‍ය අපි සැලකිය යුතු වශයෙන් වැඩක් ගන්න පුළුවන් වෙබ් අඩවියක අපිට අනිවාර්යයෙන්ම HTML CSS JavaScript කියන තුනම බලා ගන්න හම්බ වෙනවා. මොකද මෙතනදී අපිට කිසිසේත්ම CSS හලන්න බෑ. මොකද CSS නැතුව වෙබ් පේජ් එකක් කිසිම ලස්සනක් නැති කිසි කමකට නැති සරලව කියනවා වෙබ්සයිට් එකක් බවට පත් වෙනවා. නිකන් මුකුත්ම අපිට කිසිම අපිට බ්‍රවුස් කරන්න හිතෙන්නේ නැති විදිහේ වෙබ්සයිට් එකක් වෙනවමයි අනිවාර්යයෙන්ම. ඉතින් ඒක නිසා අපි හිතනට වඩා CSS වලින් ලොකු දෙයක් වෙනවා. ඊළඟ ප්‍රශ්නේ CSS අමාරුද? නෑ. CSS ඇත්තටම ලේසි. මේක programming language එකක් නෙමෙයි. මේක styling language එකක්. මේක programming language එකක් කියලා හිතන්න එපා. අපි දැන් මම කලින් කතා කරා HTML කියන්නේ programming language එකක් නෙමෙයි. CSS කියන්නේ programming language එකක් නෙමෙයි. JavaScript තමයි අපි මේ යන පිළිවෙලට ඉගෙන ගන්න පළවෙනිම programming language එක. ඒක නිසා මේක programming language එකක් නෙමෙයි. ඒක නිසා මේක තවත් ලේසි. මේකේ ලොකු logic නැහැ. අපිට සරලවම නිකන් අපිට අවශ්‍ය විදිහට design කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මම අර කලිනුත් කතා කරලා තියෙනා වගේ හැම දෙයක්ම කටපාඩම් කරගන්න යන්න එපා. නමුත් අපිට programming language Google search කරන්න පුළුවන්. සමහර කෙනාට CSS යෙදෙන විදිහ ටිකක් tricky. අපිට හිතෙන්නේ නැති වෙන්න පුළුවන් මේක කොහොමද කරන්නේ. දැන් උදාහරණයක් විදිහට අපිට මොන හරි දේවල් ටිකක් තියෙනවා මේක සෙන්ටර් කරන්න ඕනේ. පේජ් එකේ මැදට ඉන්න ඕනේ. අපිට එකපාරට හිතෙන්නේ මේක කොහොමද සෙන්ටර් කරන්නේ. සෙන්ටර් කරන්න පුළුවන් විදි කිහිපයක් තියෙනවා. ඊට පස්සේ ෆ්ලෙක්ස් බොක්ස් කියන එක දේවල් තියෙනවා. මේ දේවල් කොහොමද හරියට පාවිච්චි කරන්නේ. මාජින් එක ඊට පස්සේ පැඩින් එක මේ වගේ දේවල් එක්ක වැඩ කරන්නේ කොහොමද. මේ දේවල් අනුව අපේ කන්ටෙන්ට් එක අපිට අවශ්‍ය තැන් වලට ගෙනියන්නේ කොහොමද. මේක කලර්ස් මාරු කරන්නේ කොහොමද. බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් මාරු කරන්නේ කොහොමද. මේකේ අපිට අවශ්‍ය විදිහට අවශ්‍ය ඕනම දෙයක් අපිට වෙනස් කරන්න පේන විදිහ වෙනස් කරන්න CSS වලදී අපිට හැකියාව තියෙනවා. ඉතින් මේක සෑහෙන ඉම්පෝටන්ට්. ඉතින් මේ කෝස් එක කාටද? මේක සම්පූර්ණයෙන්ම නොමිලේ. ඔයගොල්ලෝ SL Geek YouTube channel එකේ SL Geek school එකෙන් බලන්න පුළුවන්. ඒක නිසා උපකාරයක් විදිහට පුරාණ subscribe කරන්න අලුත් කෙනෙක් නම් SL Geek school channel එකට ඒ වගේම පුළුවන් නම් share කරන්න. තවත් අනිත් අයට පුළුවන් මගේ Patreon එකට join වෙන්න. ඒක සෑහෙන ලොකු දවවක් මේ channel එක ඉස්සරහට කරගෙන යන්න. ඉතින් මොන දේ කරත් දිගට වින්න ලෙසන් සීරීස් එක ඉවරනකම් අනුතර ලයික් එකක් කමෙන්ට් එකක් ෂෙයා එකක් දාන එක ඔයාලට කීයක්වත් වියදම් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ දේවල් කරන්න. ඉතින් මේ කෝස් එක
ඕනම කෙනෙක්ට CSS ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන්. අලුතෙන් ජීවිතේ CSS කියන දන්නේ නැති කෙනෙක්ට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. හැබැයි ඔය මේ විදි කිසිම දෙයක් දන්නේ නැත්නම් ඔය HTML වලින් පටන් ගන්න. HTML නැතුව මේ ලෙසන් එකට එන්න එපා. HTML ටික කම්ප්ලීට් කරලා ඉවරනට පස්සේ මේ ලෙසන් එකට එන්න. එතකොට මේ ලෙසන් එක තේරුම් ගන්න උදව්වක් වෙනවා. ඉතින් HTML යම් තාක් දුරකට හරි දන්න ප්‍රෝග්‍රෑමින් කිසිම නොලෙජ් එකක් නැති ඕනම කෙනෙක්ට උනත් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. යංග CSS අමතක කරලා ආයෙ මතක් කරගන්න කැමති කෙනෙක්ට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි සූදානම් වෙන්නේ මේ ජර්නි කියන්න CSS කියන සම්පූර්ණයෙන්ම 0 to hero මේ සීරීස් එකේදී කතා කරන ඉතින් ප්ලේලිස්ට් එක ඕගලට බලාගන්න පුළුවන්. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. එහෙම නැත්නම් channel එකට ගිහලා බලන්න පුළුවන්. දිගටම කන්ටිනියු කරගෙන යනවා. ඉතින් ගොඩක් ස්තුතියි Geek ස්කූල් එකේ CSS lesson series එකකට join වුණාට අපි ඊළඟ lesson එකේ දාගෙන CSS කියන්නේ මොකද්ද CSS වලින් වැඩ කරන්නේ කොහොමද කියලා කතා කරගෙන යමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.